Hi friends, ඔන්න ඉතින් ලැබුවා 2026 අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම ජේසුගේ ජේසු අම්මගේ ආදරේ පිරිච්ච සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද පළවෙනිදා අපි ඔෆිස් එක ඇරියා. කිරි උතුරන වැඩ ටික කරන්න අපිට උසාවි පටන් ගන්නේ නම් ලබන සතියේ. එතෙක් ඉතින් අපි අද වැඩ පටන් ගත්තා. ඉතින් ඔන්න කිරි උතුරන්න උදේ පාන්දර ඔෆිස් එකට ආවේ මේ අපේ නගර සභාවේ ඉන්න පූසා. මෙයාගේ නම තමයි ජස්ටිටියා. ඒ නම දැම්මේ අපේ සිතුමිනි නංගි. ඉතින් අද මෙයාට ෆ්‍රෙෂ් මිල්ක් හම්බුණා අපි කිරි උතුරන හින්දා. වෙනදට නම් උදේට එයාට බිස්කට් විතරයි හම්බෙන්නේ. ඉතින් ඔයාලා හැමෝටම කියන්න තියෙන්නේ 2026 අවුරුද්දේ ඔයාලා හැමෝගෙම හැම හීනයක්ම හැම බලාපොරොත්තුවක්ම ඒ විදිහටම ඉෂ්ට සිද්ධ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපිටත් මේ මුට්ටිය කිරි ඉතිරිලා ගිය විදිහට අපේ හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට වෙයි කියලා අපිත් පුංචි අහිංසක ප්‍රාර්ථනාවක් කරනවා. මේ තියෙන්නේ මගේ ඇසිස්ටන්ට් දේශානි නංගි මමයි හදපු පුංචි කෑම මේසේ. මෙතන තියෙන කේක්ස් ඔක්කොම අපි හැමදාම වගේ ඕඩර් කරේ අපේ ෆේරි බේකර්ස් නංගිගෙන්. ඉතින් මෙතන කැවුම්, කොකිස්, කිරිබත් ඒවා ඔක්කොම අපිට රසට හදලා දුන්නේ දේශානි නංගිගේ අම්මා. ඇන්ටිටත් බොහෝම ස්තුතියි, හරිම රසට තිබ්බා. අපි දෙන්නගේ පුංචි කෑම මේසේ පුංචි කියලා හිතුවට පස්සේ අපිට හදලා ඉවර වුණාට පස්සේ අපි දෙන්නට හිතුණා ඒක පුංචිමත් නෑ කියලා. ඉතින් ඔයාලා හැමෝටම මේ අවුරුද්ද ලස්සනම ලස්සන අවුරුද්දක් වෙන්න කියලා ආය ආය ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපේ වැඩ ටික ඉවර වෙලා අපි දෙන්න හිමීට පල්ලිය පැත්තටත් ගිහිල්ලා ආවා. ඉතින් ඔයාලා හැමෝටම ජේසු පීඨයි සුබ දවසක්.